ඉතින් කොහොමද මගේ යාළුවනේ? ඔන්න අලුත් බ්ලොග් එකක් අරන් ආයිමත් ඔයාලව බලන්න ආවා. අද අපේ පුංචි පුතාගේ මොන්ටිසෝරියේ කොන්සර්ට් එක. ඉතින් අපි ගියා පුංචි පුතාගේ වගේම එයාගේ යාළුවන්ගේ දක්ෂතා එළිදක්වන උත්සවය බලන්න. මේ ලස්සන නැටුම් ගැයුම් දිහා බලද්දී පුංචි පැංචෝ කොච්චරනම් දක්ෂද කියලා වෙලාවකට හිතෙනවා. තප්පරයක්වත් එක විදිහකට ඉන්න බැරි මේ පුංචි පැංචියන්ව සින්දුවේ තාලයට නර්තනයේ යෙදෙන තරමට ප්‍රේක්ෂකාගාරයක් ඉස්සරහා ඒගොල්ලන්ගේ ලැජ්ජාව බය නැති කරලා හරි අපූරුවට ඔවුන්ගේ හැකියාවන් ඉදිරිපත් කරන්නට ඔවුන්ගේ ගුරු මෑණිවරුන් හරි අපූරුවට කියලා දීලා තියෙනවා. ඔයාලා දන්නවද මේ පෙරපාසලම තමයි මමත් මුලින්ම ඉගෙන ගත්ත පෙරපාසල. එන්න හරි හරි යම් පුතාවරන්ගේ හරිම අමාරුවෙන්. මායි දෝනී දැන් බලන් ඉන්නේ දෝනිගේ අයියා බයිසිකල් පදින දිහා. දැන් තනියම බයිසිකලේ පැදගන්න පුළුවන්. ඒ වුණාට පාරට යයි කියලා ටිකක් බය හිතෙනවා. පළවෙන්දට බඩු ගන්න එන අයට කැලෙන්ඩරයක් තෑගි දෙන්න තමයි මේ කලින් සූදානම් වෙන්නේ. අපි රෑ වෙලා චුට්ටක් එළියට යන්න ඕන කියලා හිතුවා. අවුරුද්දේ අන්තිම දවසනේ ඉතින් ගෙදර හොඳටම වැඩ තිබ්බා. ගෙදරින් එළියට එනකොටත් අපි රෑ 10:00මාරත් පහුවෙලා. කොහෙද යන්නේ මොකද කරන්න කියලා ලොකු අදහසක් තිබ්බේ නැහැ. ඉතින් අපි හයිවේ එකේ සර්විස් ඒරියා එකෙන් රෑට කෑම අරගත්තා. සර්විස් ඒරියා එක හරිම ලස්සනට ඩෙකොරේෂන් කරලා තිබ්බා. මම ගොඩක් වෙලාවට දවල්ට වැඩිය රෑට තමයි ඇවිදින්න ආස. දවල්ට තියෙන රස්නේ රෑට නෑනේ. ලස්සනට තැන් තැන් වල ලයිට් දාලා තියෙනවා. සීතල පරිසරයක් තියෙන්නේ. ඉතින් මම ගොඩක් ආසයි දවල්ට වැඩිය රෑට ඇවිදින්න. අවුරුද්දේ අන්තිම දවස නිසා අපි හිතුවා මොකක් හරි කොහේ හරි පන්සලකට යන්න ඕනේ කියලා. බෙල්ලන්විල පන්සලට යන අදහසින් තමයි හයිවේ එකට දැම්මේ. ඒ වුණාට 31 දවස නිසා කොළඹ සෙනග ඇත කියලා හිතුණා. ඒක නිසා අපි හයිවේ එකෙන් ආපහු පැහැලා අපේ සුපුරුදු තැන කන්දේ හැරි බලන්න තමයි ගියේ. මම මේ පළවෙනි වතාවට තමයි රෑ වෙලා කන්දේ පන්සලට යන්නේ. හරිම නිස්කලංකයි, හරිම ලස්සනයි. හන්දත් හරිම ලස්සනට එදා පායලා තිබ්බා. අපි පන්සලට යනකොට රෑ 12 විතර වෙලා. එතකොට නම් පන්සල සම්පූර්ණයෙන්ම ඇතුළට යන්න දුන්නේ නැහැ. නමුත් මේ බුදු පිළිම වහන්සේ වැද පුදා ගන්න අපිට අවස්ථාවක් දීලා තිබ්බා. පුංචි පුතා නම් හරිම ආසාවකින් තමයි පන්සලට ඇවිදගෙන ගියේ. ඔයත් මේ අවුරුද්දේ ජීවිතයේ වෙච්ච හැම අඩුපාඩුවක්ම හදාගෙන ඉස්සරහට යන්න හිතාගත්තද? මාත් ඒ වගේ. මාත් මේ අවුරුද්දේ මගේ හැම අඩුපාඩුවක්ම හදාගෙන ඉස්සරහට යන්න හිතාගත්තා. ආයෙමත් දෙසැම්බරයක් එද්දී අපි හැමෝගෙම ජීවිත මේ තියෙනටත් වඩා හොඳට වෙනස් වෙලා තියෙනවා නම් ඒ හොඳටම ඇති. මොන දේ නැති වුණත් මේ අවුරුද්ද පටන් ගන්නකොටම මං ආසම පූජනීය ස්ථානයකට යන්න ලැබිච්ච එකම ලොකු වාසනාවක් කියලා මම හිතනවා. අපිට දේවල් නැති වෙන්න පුළුවන්. ඒ වුණාට නැති වෙච්ච දේ ගැන හිතන්නෙම නැතුව තියෙන දේ ගැන අපි සතුටු වෙමු. අඩුම තරමේ අපි තාම පණ ගැහෙන ජීවයක්නේ. ඒක ගැන හිතලා සතුටු වෙමු. තමන් ගාව තියෙන පුංචිම දේ ඒ මොකක්ද? ඒ මොක වුණත් ඒකෙන් සතුට වෙන්න අපි හිතාගමු. අලුත් අවුරුද්දේ පුංචි දෝනී මායි මේ නෙළුම් මල් පූජා කරලා ප්‍රාර්ථනා කරේ දුවටයි මටයි පුතාටයි අපි තුන්දෙනාටම නිදුක් නිරෝගී සතුටින් පිරුණු සැනසිලිදායක ජීවිතයක් ලැබෙන්න කියලා. මට විතරක් නෙවෙයි මේ වීඩියෝ එක බලන ඔයාලටත් ඒ වගේ ජීවිතයක් ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කළා. කලබලකාරී, පීඩාකාරී, ඒකාකාරී ජීවිතයෙන් මිදලා ටිකකට හරි මේ වගේ සැනසිලිදායක තැනකට යන්න ලැබිච්ච එක ලොකු වාසනාවක්.
බුදුන් වැඳලා ඉවර වෙලා එතනම වාඩි වෙලා අපි ටික වෙලාවක් බුදු පිළිමේ දිහා බලාගෙන හිටියා. කාලය යනවා දැනෙන්නේවත් නැහැ. පුංචි පුතා නම් හරිම සතුටින් උද්‍යෝගයෙන් හිටියේ. ඔන්න අපේ ස්ලීපින් බියුටි නිදි. ලබන අවුරුද්ද දෙසැම්බරේ වෙද්දී එයාත් ලොකු පපෙක් වෙලා ඉඳීවි. අලුත් අවුරුද්දේ මුල්ම දවස අම්මා උදෙන්ම කිරිබත් හොයලා කෑම මෙස්සේ හදලා තිබ්බා. ඒ කිරිබත තාත්තා අපි හැමෝටම කවන්නයි හදන්නේ. මුලින්ම අම්මට, පුතා නම් හැබැයි කෑවේ නැහැ. අපි හැමෝම අපේ මුළු පවුලම එකතු වෙලා අලුත් අවුරුද්දේ ගොඩාක් සතුටින් අලුත් ආරම්භයක් ගත්තා. අවුරුද්දේ හාහා පුරා කියලා පුංචි පුතා නම් වැඩ අල්ලන්නයි හදන්නේ. ඔන්න බලන්නකෝ කුරුළු ජෝඩු 3ක් එකතු වෙලා අලුත් අවුරුද්ද දවසේ රණ්ඩුවක් පටන් අරගෙනද කොහෙද? ආයි ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකන් අදට ගෙහින් එන්නම්. පරිස්සමින් ආදරෙන් ඉන්න. බුදු සරණයි ඔයාට.